මම අද ටිකක් වෙනස් විදිහේ ඩෙසර්ට් එකක් හදන්න යන්නේ. ඔග සමහරක් අය දන්නවත් ඇති මේක ගැන. මේක අපේ දේශීය අමුද්‍රව්‍ය වලින් හදාගන්නේ. අනිත් එක මේක ගොඩාක් ගුණයි. පැණි රස වුණාට ඕන එක්කෙනෙක්ට කන්න සුදුසුයි. දියවැඩියාව තියෙන අයට උනත් හොඳ කිතුල් හකුරු පාවිච්චි කරොත් කිසි ප්‍රශ්නයක් නෑ කෑවට. කිතුල් පිටි වලින් හදන්නේ කිතුල් පිටි පුඩින් එක. බොහොම පොඩි දේවල් ප්‍රමාණයයි අවශ්‍ය වෙන්නේ. මේ කිතුල් පිටි මේ ඔයගොල්ලන්ගේ ඉන්න පළාතේ දේශීය ආහාර තියෙන කඩවල් වල ගන්න තියෙනවා. සමහරක් ෆුඩ් සිටීස් වල ඒ වගේ සුපර් මාකට්ස් වලත් ගන්න තියෙනවා. මේකේ හරි පොඩ්ඩයි ඕන පොඩි ප්‍රමාණයයි. කිතුල් පිටි කිතුල් හකුරු හොඳ කිතුල් හකුරු එකක් හොයාගන්න සීනි අඩු සීනි කලවම් කරපු නැති ලුණු චුට්ටක් ඕනේ කරද මුංගු එනසාල් කියන්නේ මිටි කිරි දිය කිරි මම අද එක පොල් ගෙඩියක ප්‍රමාණයට පාවිච්චි කරන්නේ එක පොල් ගෙඩියකින් හොඳ ගොරෝසු මිටි කිරි දෙවනි කිරි එකයි දෙකම එකට දානවා කැමති නම් මිටිකිරි විතරක් පාවිච්චි කරන්න නමුත් එහෙම අවශ්‍ය නැහැ මේ දෙක කලවම් වුණාට ප්‍රශ්නයක් නැහැ ටිකක් ඒතරම් ගොරෝසු වෙන්න ඕනේ නැහැ. හරි අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉස්සෙල්ලම එක පොල් ගෙඩියක ප්‍රමාණයට අපි කිතුල් පිටි මේස හැඳි 5ක් විතර පාවිච්චි කරනවා. මේ කිතුල් එක පොඩ්ඩක් ගරා ගන්න ඕනේ. මොකද සමහරක් බ්‍රෑන්ඩ්ස් වල තියෙනවා මේ ටිකක් වැලි ගතියක් තියෙනවා. ගරන්න කියන්නේ මේ නෑඹිලිය දාලා ගරන්න ඕනේ නැහැ. මම පෙන්නන්නම් කරන විදිහ. කිතුල් මේස හැඳි 5ක් විතර ගන්නවා. roughly මේකට වතුර ටිකක් දාගන්න. වතුර ටිකක් දාලා කලවම් කරන්න. කරලා ලොකු භාජනයකට මේක පොඩ්ඩක් අර අපි හාල් ගරනවා වගේ ටිකක් ගරා ගන්න. කලවම් කරන්න හොඳට. මොකද මේ ඉක්මනට බහිනවා. හොඳට කලවම් කරලා මෙහෙම පොඩ්ඩක් ගරා ගන්න. එකපාරක් කරපුවාම ඇති. මොකක් හරි හොඳ තැනකින් කිතුල් පිටි එක ගත්තොත් ඒ තරම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගලන්ට පෙනෙයි. මේ තියෙන්නේ මෙන්න මේ කළු පාට ටික මේක තමයි අපිට අයින් කරගන්න උනා ටික. ඒ ටික අයින් කරා නම් ඇති. එහෙම ඒ අර මේවා ටික අයින් කරගෙන මේකට තව අපි වතුර චුට්ටක් දාන්න. දාලා හොඳට කලවම් කරගන්න. කලවම් කරලා මේක පොඩ්ඩක් වෙලා තියන්න. මේ කිතුල් පිටි භාජනයේ පල්ලෙහාට බහිනවා. පස්සහම අර උඩ වතුර ලේයක වෙනම හිටිනවා. ටිකක් විතර ඒ වතුර වලින් අපි අස් කරගන්නවා. අරගෙන ඉතුරු ටික තමයි අපි අර පිටි හරිය තමයි පාවිච්චි කරන්නේ. මිනිත්තු 5ක් විතර මේක තියෙන්න දෙමු. එතකන් ටිකක් ලොකු සෝස්පන් එකකට මේ මිටි කිරි, දිය කිරි දෙකම එකට කලවම් කරගන්න. මේකට පොල් ඔයගලන්ට පොල් ගාලා පොල් මිරිකලා එහෙම කරන්න අමාරු නම් අර ඉන්ස්ටන්ට්
මොනවාද කොකනට් මිල්ක් පවුඩර් පැකට්ස් තියෙනවා පොල් කිරි පිටි පවුඩර් ඒක අරගෙන දිය කරලා ටිකක් ගොරෝසුට දිය කරලා උනත් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ලික්විඩ් පොල් කිරි තියෙනවා දියර පොල් කිරි ඒක උනත් පාවිච්චි කරන්න පුළුවන්. ගොඩාක් උක්කු නම් ගොඩාක් ගොරෝසු නම් ඒ දියර පොල් කිරි එක වතුර ටිකක් කලවම් කරන්න. මොකද අපිට මේක ගොඩක් ගොරෝසු පොල් කිරි අවශ්‍ය නැහැ. හරි මේකට ලුණු තේ හැඳි කාලක් විතර දාගන්න පොඩ්ඩක්. තේ හැඳි කාලක් හෝ තේ හැඳි භාගයක් විතර. එක පොල් ගෙඩියක සාමාන්‍යයෙන් කිරි ප්‍රමාණය කිරි ලීටරයක් විතර ප්‍රමාණයට හකුරු ග්‍රෑම් 300ක් විතර ගන්නවා මං. ඔයගොල්ලන් ගොඩාක් පැණි රසට කැමති නම් තව ඊට හකුරු පොඩ්ඩක් ඊට වැඩි කරගන්න. නමුත් මේක ඒ තරම් පැණි රසට අවශ්‍ය වෙන්නේ නැහැ මේ හරි රහයි මේ පුඩින් එක. මේක හොඳට කලවම් කරගන්න. එක්ක ගෑරප්පුවකින් එක්ක විස්කේකින් හැන්දෙන් හරි කමන්නේ. මේ හකුරු ටික දිය වෙනකන් මේක හොඳට මික්ස් කරගන්න. හකුරු ටික හොඳටම දිය වෙන්න කලවම් කරගන්න මේක දිය කරගන්න. මම හකුරු ග්‍රේට් කරා ගන්න මේ කුට්ටිය පිටින් දැම්මේ නැහැ මොකද ඉක්මනට දිය වෙනවා මට ලේසි නිසා. හරි. මේකට දැන් ඔයගලන්ට පේනවා මේ කිතුල් පිටි ටික වෙන් වෙලා තියෙනවා පල්ලෙහාට බහැලා වතුර එක උඩට ඇවිල්ලා තියෙනවා. මම මේකේ වතුර ටික චුට්ටක් අයින් කරගන්නවා. දැන් ආයි මේ කිතුල් මේ පිටි ටික මේ තියෙන වතුර ටිකේ දිය කරගෙන මම මේක දාගන්නවා මේ පොල් කිරි මික්ස්චර් එකට. මේකට අවශ්‍ය බඩු ඔක්කොම ලෑස්ති කරලා ළඟ තියාගන්න. මොකද මේ ඉක්මනට හැදෙනවා මේ ඩෙසර්ට් එක. ලිපේ තියපු ගමන් ඉක්මනට තැම්බෙනවා. ඒ නිසා ළඟ තියාගෙන ඉක්මනට හැඳි ගාලා ළඟ ලෑස්ති වෙලා ඉන්න ඕන. මේකේ ඕගලන්ට අතට තදම දැනේ. ඇතුලේ මේ හකුරු ඔක්කොම දිය වෙලා නම් මෙච්චර ගොරෝසු වෙන්න ඕනේ නැහැ. මම ඒ නිසා තව වතුර චුට්ටක් මේකට දාගන්නවා. ඔයගලන්ට පෙනේ මේක මේ ටිකක් වෙලා තැම්බෙනකොට මේ උක්කු වෙනවා හොඳටම. මේක පොඩ්ඩක් දිය වෙනකන් අපි මං කිව්වා මේ එනසල් කරදමුංගු ටිකක් ගන්න. මේකේ පොත්ත පිටින් නෙමෙයි ඇතුලේ මදේ විතරයි ගන්නෙ. එනසල් මේ ප්‍රමාණයට කරල් 6ක් විතර කුඩු කරන්න. එක්ක ගලක දාලා අම්බර ගන්න මේ ග්‍රයින්ඩර් එකක දාන්න තරම් ගොඩක් එන්නේ නැහැ. ඒ නිසා මම වංගෙඩිය කොටා ගන්නවා. ඔයගලන්ට වංගෙඩියක් නැත්තම් ලෑල්ල උඩ තියලා බෝතලයකින් හරි කමන්නේ තලා ගන්න. මොන විදියකින් හරි මේක කුඩු කරගන්න ඕන. සමහරක් අය මේ එනසල් රහට කැමති නැහැ. මමත් ඇත්තට කැමති නැහැ. මම ඊට වැඩිය ආසයි සාදික්කා. මට අද සාදික්කා හම්බුන්නේ නැහැ. ඔයගොල්ලෝ මේ එනසල් වලට කැමති නැත්තම් සාදික්කා ටිකක් අරගෙන සාදිකා මැදේ හීනියට ග්‍රේට් කරගන්න. එහෙම නැත්තම් ඒකත් කොටලා බොහොම පොඩ්ඩයි හැබැයි මේව හැම එකකම දාන්නේ. තේ හැඳි කාලකටත් වැඩි අඩුවෙන්. ඒ මොකද තැම්බෙද්දි මේව රහ හොඳට උඩට එනවා. අපි හැම වෙලාවෙම ස්පයිසස් පාවිච්චි කරනකොට පරිස්සම් වෙන්න ඕන ගොඩාක් නොදාන්න. මොකද මේ අර මේ අමුවෙන් ඒ තරම් සුවඳ තිබ්බේ නැති වුණාට තැම්බෙද්දි රහයි සුවඳයි වැඩි වෙනවා. මේ මං තේ හැඳි කාලක් විතර අරන් තියෙන්නේ. ගෙඩි 6ක් විතර මේක ගලේ දාලා කොටා ගමු. මේ තියෙන්නේ කොටාගත්ත එනසල් ටික. ඒක අපි දැම්ම දාගන්නේ නැහැ. මේක පොඩ්ඩක් වෙලා ලිපේ තියලා කැම්මෙනකොට තමයි දාගන්නේ. මේක අපි දැන් තියමු. දැන් මේක අපි ලිපේ තියාගමු. ගොඩාක් සැර ගින්දර දාන්න එපා එකපාරටම. මීඩියම් හීට් එකක තියාගන්න. මොකද හැම වෙලාවෙම මේක කලවම් කරන්න දාලා අතහැරලා නම් යන්න එපා කැටි ගහයි.
මේක ළඟ ඉඳගෙන මම ඒකයි කිව්වේ ඉස්සෙල්ලාම අර අවශ්‍ය හැම දෙයක්ම ළඟට ලෑස්ති කරලා තියාගන්න බෙදන ඩිෂ් එක උනත් ලෑස්ති කරලා තියාගන්න මේක ඉක්මනට හැදෙනවා අන්ත එක අතහැරලා වෙන දේවල් කරන්න වෙලා නැහැ අපිට දැන් අපි මේකට එන සාල් ටික දාගමු මේක පොඩ්ඩක් දැන් ගොරෝසු වෙගෙන එනවා අතට දැනෙනවා මට ඔයගලන්ටත් දැනෙයි හැම වෙලාවෙම හැඳි ගන්න පොඩ්ඩක්වත් අතාරින්න එපා කැටි හැයි මම අහලා තියෙන විදිහට මේක මේ හරි ಗುಣ කෑමක් ඔය වර්ටිගෝ අර කනේ බැලන්ස් එක අවුට් වෙනකොට ඒ වගේ කරකැවිල්ලට ඒ වගේ දේවල් වලට මේ කිතුල් පිටි හරි ගුණයි කියලා කියනවා ඉතින් ඕන කෙනෙක්ට කන්න සුදුසු කෑමක් අපි සීනි පොඩ්ඩක්වත් පාවිච්චි කරන්නේ නැති නිසා හොඳ හකුරු පාවිච්චි කරපු නිසා දිය වැඩියල් තියෙන කෙනෙක්ට උනත් පුළුවන් ප්‍රශ්නයක් නැතුව ගන්න. අපේ ගෙදර දාන හැම දෙනකොට අපි මේක හාමුදුරුවන්ට අතුරුපසට පිළිගන්නනවා. හාමුදුරුවෝ හරි කැමති මේක වළඳන්න මොකද වැඩි පැණි රසක් නැහැ, කන්න බයක් නැහැ. ඔයගලන්ටත් හොඳ අදහසක් වෙයි. දැන් ඔයගලන්ට පේනවා මේක මේ උක්කු වෙනවා. දැන් ගින්දර හොඳටම අඩු කරගන්න බෙදන භාජනයේත් ඒ අතරදිම පුළුවන් ලෑස්ති කරගන්න මේක ෆ්‍රිජ් එකේ දැම්මොත් ඉක්මනට කූල් වෙලා සෙට් වෙනවා ෆ්‍රිජ් එකක් නැති වුණත් එළියේ තිබ්බත් කියන්නේ වැඩි රස්නේ නැති තැනක එළියේ තිබ්බත් මේක මිදෙනවා හයි වෙනවා එතකොට මේක පැය දෙකක් තුනක් විතර යනකොට කපලා කන්න පුළුවන් ඒ තරමට මිදෙනවා හරි දැන් මේක ගොඩක් දුරට ඉවරයි මේ පේනවනේ ගොරෝසු වෙලා තියෙන්නේ දැන් මේක ඇති මම මේක ලිපෙන් බා ගන්නවා අපේ භාජනයට බෙදාගමු මේක පොඩ්ඩක් ඉක්මනට කරන්න ඕනේ මම කිව්වේ ඉක්මනටම සෙට් වෙනවා ඒ නිසා පුළුවන් තරම් ඉක්මනට සර්ව් කරගන්න නැත්නම් වෙන්නේ කැටි ඇහෙනවා. හරි මේක දැන් අපි ෆ්‍රිජ් එකේ දාලා සෙට් වෙන්න තියමු. ඕගොල්ලොන්ට ෆ්‍රිජ් එකක් මේ වෙලාව නැත්නම් එළියේ තිබ්බත් කමක් නැහැ. බැටියා වැඩිපුර වෙලා තියාගන්න වෙයි. මම මේක ෆ්‍රිජ් එකේ දාලා අපි බලමු කොහොමද සෙට් වුණාම තියෙන්නේ කියලා. දැන් මේ කිතුල් පිටි පුඩින් එක සෙට් වෙලා තියෙන්නේ. මේ ඔයගලන්ට පේනවනේ. මේක ඔයගලන්ට මීට වැඩිය සෙට් වෙලා ඕන අනිත් පැත්ත ගහලා මෝල්ඩ් එකක් කරලා ගන්න ඕන නම් හදන වෙලාවේ කිතුල් පිටි අපි මේ සැඳි 5ක් විතරනේ ගත්තේ මේ සැඳි 6ක් කරන්න චුට්ටක් වැඩි කරන්න එතකොට මේක ටිකක් මීට වැඩිය හොඳට සෙට් වෙනවා ඕගොල්ලෝ try කරලා බලන්න මේ කිතුල් පිටි පුඩින් එක